ආයිබෝවන් සුබ දවසක්. ඉතින් අද Excel lesson එකෙන් මම කතා කරන්නේ කොහොමද time එක round up කරන්න කියලා. ආසන්න පැයට විනාඩි 15ට විනාඩි 30ට සහ තප්පර 10ට තමයි මම කතා කරන්නේ. ඉතින් මේක කතා කරන්න හේතුව එක්කෙනෙක් මගෙන් කමෙන්ට් එකක් දාලා එයාට පෞද්ගලික ආපු ගැටලුවක් අහලා තිබුණා. ඉතින් ඒකත් බේස් කරගෙන තමයි මම කතා කරන්නේ. ඒකට උත්තරේ මම වීඩියෝ එක අවසානයේ දෙන්නම්. මොකද ඒක ටිකක් හොඳ ප්‍රශ්නයක්. චුට්ටක් හිතුවහන් කරන්න පුළුවන්. අතරම හොඳ ප්‍රශ්නයක් අහපු එක සහ thank you එයාට ඒ ප්‍රශ්නේ අහපු එකට. ඉතින් ওই ටික තමයි කරන්න තියෙන්නේ. කියන්න තියෙන්නේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. මගේ අනිත් වීඩියෝත් බලන්න. මගේ page එක පැත්තේ යනවා නම් ඒකටත් like එකක් දාගෙන ඉන්න. එහෙනම් අපි යමු අපේ අද lesson එක කොහොමද බලමු time එකක් Excel වලදී round up කරන්න කියලා. හොඳයි. මුලින්ම බලමු ආසන්න පැයට කොහොමද time එක round up කරන්න කියලා. මම මෙතෙන්ට යනවා. මම මෙතෙන්ට පාවිච්චි කරන්නේ Mround කියන function එක. තව ගොඩක් function තියෙනවා float අනම්මනම් ගොඩක් function තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. Mround function එක හරි ලේසි. ඒකයි මම මේකට සහ මේ හතරටම පාවිච්චි කරන්න පුළුවන්. ඒකින්ද තමයි Mround පාවිච්චි කරන්නේ. අපි ගහනවා equal Mround කියලා Mround දීලා අපි දෙනවා time එක තියෙන cell එක සහ කමාවක් දීලා මේ වගේ කමාස් දෙකක් ඇතුලේ අපි දෙනවා right කමාස් දෙකක් ඇතුලේ 1 o'clock එකයි කියලා මේ විදිහට තමයි දෙන්න ඕනේ. මේ time එකක් දෙන විදිහටම දෙන්න ඕනේ. ඒ කියන්නේ මේකෙන් කියන්නේ මේ C10 කියන එකේ තියෙන time එක ආසන්න පැයට round up කරනවා කියලා. දැන් මෙහෙම කරපුවාම ඔයගලන්ට මෙතෙන් තෙන්නේ 12 කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ ටිකේ සිලෙක්ට් කරගෙන තියෙන general කියන එක. අපි ඒක general නැතුව අපි සිලෙක්ට් කරගන්න ඕනේ ඒක time එකක් විදිහට convert කරගන්න ඕනේ මේ cell එක. සහ මේ ටිකත් time එකක් විදිහට convert කරගන්නවා. right. මේ විදිහට convert කරගුවාම ඔයා ගන්න ආසන්න පැයට round up කරලා එනවා Mround C20 1 o'clock කියලා. ඒක දැන් අපි මෙතන 8:46යි කියන්නේ මේක ළඟ 9ටම 8:59 කියන්නේ කොහොමද 10ට ළඟ 3:29යි කියන්නේ 3ට ළඟ 3:31යි කියන්නේ 4ට ළඟ. අපි මෙතන 3:30 දෙමු බලන්න. 3:30 දුන්නොත් ඒකත් ආයි 4ට ළඟ. right ඒ විදිහට කරගන්න ඕනේ. එතකොට ඊළඟට ආසන්න විනාඩි 15ට, ඒ කියන්නේ 3යි කාලා 3:45 ඒ වගේ. ඒකටත් මම Mround පාවිච්චි කරනවා. Mround ඩබල් ක්ලික් කරා. සෙල් එක දුන්න time එක තියෙන. ඊට පස්සේ කමා එකක් දාලා 15 බෙදීම 60 බෙදීම 24. ඔන්න ඕක තමයි දෙන්නේ. මේකේ 60න් 15, කියන්නේ 15 බෙදීම 60 කියන්නේ 15 කියන්නේ මෙතන විනාඩි 15 කියන එක. 15 බෙදීම 60 කියන්නේ 15 බෙදීම 60 කියන්නේ පැය කාලක්, පැයෙන් 4න් එකක් කියන අදහස. ඊට පස්සේ 24 කියන්නේ පැය 24ක් වගේ. ඒ අයිඩියා එක තියාගන්න මේක එන හැටි මම ගොඩක් දුරට කියන්නේ නැහැ. මොකද එහෙම කළොත් වීඩියෝ එක ටිකක් දික් වෙන හින්දා. එන්ටර් කළා පල්ලෙහාට ඩ්‍රැග් කරමු. එතකොට එනවා. දැන් මෙතන 1:16 කියන්නේ 1:15ට ළඟ. 1:16 කියන්නේ 1:15ට ළඟ. දැන් 6:07:29 කියන්නේ 6ට ළඟ. 5:07:30 කිව්වොත් ඒක ළඟ 5යි කාලට. තප්පරයක වෙනසකින් round up වෙන තැන වෙනස් වෙනවා. ඒ කියන්නේ 7:30 5:07:30 කිව්වොත් ඒ කියන්නේ අනිවාර්යෙන් ඊළඟ ගොඩට. කියන්නේ 5යි කාලා කියන එකට. 7:29 කිව්වොත් මුලට එනවා. ඒ කියන්නේ 5ට හරි මොකක් හරි ඒ කලින් තියෙන එකට. එතකොට ඒ විදිහට තමයි ඒක round up කරන්නේ. මේක එන හැටි මම තව වීඩියෝ එකකින් කියලා දෙනවා. 15 බෙදීම 60 24 කියන එක. ඊළඟට nearest 30 minutes. එතකොට අපි එන්නේ right ඊළඟට nearest 30 minutes. එතකොටත් දාන්න මම Mround කියන function එක පාවිච්චි කරන්නේ. Mround එතන ඩබල් ක්ලික් කළා. දුන්නා time එක තියෙන cell එක කමා ඊට පස්සේ දැන් මෙතන අපි 15 නේ දැම්මේ. මෙතන අපි දාන 30 බෙදීම 60 බෙදීම 24 කියලා.
මෙතන ආසන්න මිනිත්තු 15ට වට යනවා නම් 15, 30ට වට යනවා නම් 30 බෙදීම 60 බෙදීම 24 කියලා දාන්න. රයිට්. අපි ඒකත් ගිහිල්ලා චෙක් කරලා බලමු හරියට ඇවිල්ලා තියෙනවද කියලා. රයිට්. එතකොට අපි බලුවොත් මෙතන 3:31 3:31 කියන්නේ 3:30. 5යි 7යි 30 කියන්නේ 5ට එන්නේ. අපි 8:46 වගේ ගත්තොත් ආසන්න විනාඩි 15ට වැටෙවුවොත් එන්නේ 8:45. විනාඩි 30ට වැටෙවුවොත් එන්නේ රවුන්ඩ් අප් කළොත් එන්නේ 9 කියලා. මේක එන්නේ 10ට. එතකොට ඒක හරියි. ඊළඟට nearest 10 second ආසන්න තප්පර 10ට. දැන් අපි මෙතන 9:59:54 කිව්වහම මේක එන්න ඕනි 9:59 තප්පර 50ට. කියන්නේ ආසන්න තප්පර 10කට තමයි මේ nearest 10 second වලින් කරන්නේ. ඒකටත් මම m round up පාවිච්චි කරනවා. m round double click cell එක දුන්නා. ඊට පස්සේ කම එකක් දාලා 10 කියන්නේ තප්පර 10 කියන idea එක 10 බෙදීම ඉතින් 80 බලමු අපි 84යි 600 84යි 600 අපි ඒක දීලා බලමු. හරි 84යි 600 නෙමෙයි මට සමා වෙන්න මේක 86යි 400 86400 86400 කියන්නේ අපි එකක් දීලා බලමු. මම හිතන්නේ ඌ එක වෙන්න ඕනි. රව් 31 මේක තැන්ට ගිහිල්ලා බැලුවහම 50 16 තිබුණොත් 20. ඔව් මෙතන මේ 86400 කියන්නේ දවසකට තියෙන තප්පර ගාන. පැයකට තප්පර 3600යි, මිනිත්තුවට 60යි, 60 වරක් 3600යි. ඒ 3624න් වැඩ කරපුවාම ඔයගොල්ලෝ බලන්න 86400 එන්නේ. මුලින් මට වැරදුනා 84600 කියලා ආවේ. රයිට් ඕක තමයි එන්නේ. දැන් අපි මෙතෙන්ට අපි ඒක පොඩ්ඩක් චෙක් කරලා ගන්න. අපි දීලා බලමු තප්පර 1 වෙනුවට මෙතන දෙමු තප්පර 6 කියලා. කියන්නේ 7යි තප්පර 6. ඒක අපි එන්ටර් කරපුවාම මෙතෙන්ට එනවා 7යි 10 විදිහට. ඒ කියන්නේ තප්පර 6 කියන එක ලං වෙන්නේ 10ටනේ. මෙතෙන්ට අපි 16 දුම් බලන්න. 16 දුන්නාම රවුන්ඩ් අප් වෙන්න ඕනේ 20ට. තයි 20ට ওই විදිහට nearest 10 second වලට නැත්තම් ආසන්න තප්පර 10ට රවුන්ඩ් අප් වෙනවා. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. මේක තමයි වැඩිපුරම පාවිච්චි කරන්නේ පැයට, පැය කාලට සහ විනාඩි 30ට සහ තප්පර 10ට. ඔය වගේ තමයි සාමාන්‍ය ගොඩක් පාවිච්චි කරන්නේ. ඒකයි මම මේ විදිහට දැම්මේ. ඔයගොල්ලන්ගේ වැඩවලට අදාළ වෙන විදිහට ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන් මේ mround කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා අයිඩියා එකක් ගන්න. දැන් අපි බලමු අපේ අර කමෙන්ට් එකට ප්‍රශ්නෙට උත්තරේ මොකක්ද දෙන්නේ කියලා ඊළඟ කොටසින්. හොඳයි. මේ ප්‍රශ්නේ මෙයා අහලා තිබුණේ දැන් සාමාන්‍යයෙන් අපි හිතමු අපි දැන් 5:05 කියන එක nearest 15 minutes වලට ආසන්න විනාඩි 15ට round up කළොත් එන්නේ 5යි කියලා. එතකොට 5:10 ආසන්න විනාඩි 15ට round up කළොත් එන්නේ 5:15 කියලා. 7:30 5:30 කියන්නේ විනාඩි 15කනේ අපි මේ ඩියුරේෂන් එකනේ මේ වැඩ යන්නේ. ඒ කියන්නේ විනාඩි 7:00මාරක් ගිහිල්ලා 5:30 වුණොත් ඒක රවුන්ඩ් අප් වෙන්නේ ආපහු 5:15ට. 5:29 වුණොත් තප්පරයක් මිස් වුණොත් පල්ලෙහාට ඇවිල්ලා ඒක රවුන්ඩ් අප් වෙන්නේ 5ට. මට කරගන්න ඕනි වෙලා තිබුණා මට ප්‍රශ්න තේරිච්ච හැටියට මම කරන්නේ වැරදි නම් නිවැරදි කිරීම කරන්න. මට ඕනි මේ 5:10 වුණත් ඒක ආපහු 5:15ට රවුන්ඩ් අප් වෙන්නේ නැතුව සාමාන්‍ය විදිහට 5:15ට රවුන්ඩ් අප් වෙන්නේ මේ විදිහට 5:15ට රවුන්ඩ් අප් වෙන්නේ නැතුව එයාට ඕනි එක 5ටම රවුන්ඩ් අප් කරගන්න. දැන් 9:59යි කියන එක තිබුණොත් එයා 10ට රවුන්ඩ් අප් වෙන්නේ නැතුව සාමාන්‍ය විදිහට කළොත් 10ට රවුන්ඩ් අප් වෙන්නේ. එහෙම නැතුව එයාට ඕනි 9:45ට. ඔව් 9:45ට රවුන්ඩ් අප් කරගන්න තමයි එයාට ඕනි. රයිට්. ඕක තමයි එයා අහලා තිබිච්ච ප්‍රශ්නේ මට තේරිච්ච හැටියට. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. මේකටත් මම mround කියන ෆන්ක්ෂන් එකම තමයි පාවිච්චි කරන්නේ. පොඩි වැඩක් කරන්න. දැන් අපිට මෙතන තියෙන ඇත්තටම ගැටලුව දැන් 5:05 වුණොත් අපිට කිසි ගැටලුවක් නැහැ. 5ට රවුන්ඩ් අප් වෙනවා. කලින් තිබුණ ක්ලොක් එකටම රවුන්ඩ් අප් වෙනවා. 5:30 ඉඳන් 5:14යි තප්පර 59. 5:14යි තප්පර 59. ඔතෙන්ට යනකම් තමයි ප්‍රශ්නේ. ඒ කියන්නේ විනාඩි 7යි තප්පර 30ක ගැටලුවක් තියෙන්නේ. මම කරන වැඩේ අපිට තියෙන හැම වෙලාවෙම මම විනාඩි 7යි තප්පර 30ක් අඩු කරනවා මුලින්ම. රයිට්. මෙන්න මේ විදිහට මම
දාගන්නවා mround කියන ෆන්ක්ෂන් එක මම පාවිච්චි කරන්නේ mround කියලා දාලා මේක ඇතුලේ තව වරහණක් දාගත යුතුයි. මෙතන තියෙන clock එක වෙලාව මං අඩු කරනවා සහ එක වෙලාවක් විදිහටම තියෙන්න ඕනි. මේ වගේ කමාස් ඇතුලේ තමයි එන්න ඕනි. 0.2යි right 0.7යි ඊට පස්සේ තප්පර 30ක් විනාඩි 7යි තප්පර 30ක් අඩු කරන්නේ මේ විදිහට. මේකෙන් හැම වෙලාවෙම විනාඩි 7යි තප්පර 30ක් අඩු කරනවා. අඩු කළා මම මෙතෙන්ට ගිහිල්ලා කමා එකක් දාලා ආපහු අපි අර පළන පුරුදු ප්‍රකාශනයම දානවා 15 බෙදීම 60 බෙදීම 24 කියලා. දැන් මෙහෙම රවුන්ඩ් අප් වුණොත් හැම වෙලාවකින්ම තප්පර විනාඩි 7යි තප්පර 30ක් අඩු වෙනවා. අපි බලමු ඒක හරිද කියලා. sorry. මෙතන මම තව එකක් තව වරහණක් ඇඩ් කරන්න ඕනේ. මොකද මෙතන මේ රතු පාට වරහණෙන් අපි අර අඩු කරන ක්ලොක් එක තමයි දිස්සෙන්නේ. ඊට පස්සේ මේකෙන් complete වරහණ අපි වහන්න ඕනේ. ඊට පස්සේ අපි enter කරමු. මොකද්ද උනේ? mround මේ විදිහට තමයි නෝන් sorry මෙන්න මෙතන එකක් ඇවිල්ලා right 12යි am කියලා එනවා. මෙතන අර මගේ කලින් මෙතන අඩු කිරීමේ ලකුණක් මම අතින් වැරදිලා තිබුණා. ඒක නෙමෙයි එන්න ඕනි. equal දාලා mround d10 එකෙන් තප්පර විනාඩි 7යි තප්පර 30ක් අඩු කරලා 15 ප්‍රකාශනයම දානවා. ඊට පස්සේ මම මේක පල්ලෙහාට කරගෙන ගියා. දාගෙන ගියන් අන්න දැන් අපිට වෙනවා 5 වුණානුත් 5ම තමයි වෙලාව. 5යි 5 කියන්නේත් 5ටම රවුන්ඩ් අප් වෙනවා. 5යි 7 විනාඩි 7යි තප්පර 29 කියන්නේත් 5ට. 30 කිව්වත් 5ට. 5යි 14යි තප්පර 59 වුණත් ඒක රවුන්ඩ් අප් වෙන්නේ මොකටද? 5ට තමයි රවුන්ඩ් අප් වෙන්නේ. ඉතින් ওই විදිහට තමයි mround ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා ඒ ගැටලුව විසඳගන්නේ. ඉතින් මේ ගැටලුව මට පැහැදිලි වෙච්ච හැටියට තමයි මම කළේ. ඒක වැරදි නම් නිවැරදි කිරීමක් කරන්න. ඉතින් ඕක තමයි තියෙන්නේ. මේක වෙන්නේ කොහොමද කියලා මම දිගට කියන්නේ චුට්ටක් කල්පනා කරලා බලන්න කොහොමද වෙන්නේ කියලා. එතකොට තේරෙයි හැම වෙලාවෙම විනාඩි 7මාරක් විනාඩි 7යි තප්පර 30ක් අඩු කරලා තමයි ඒක තමයි රවුන්ඩ් අප් කරන්නේ. රයිට්. ඕක තමයි ඒ ගැටලුවට උත්තරේ. එහෙනම් අදට වීඩියෝ ලෙසන් එක ඉවරයි. ප්‍රශ්න මොකක් හරි තියෙනවා නම් අර වගේ තියෙනවා නම් අහන්න මම පුළුවන් විදිහට උත්තර දෙන්නම්. එහෙනම් අදට නවතින්න සුබ දවසක්.